ආයුබෝවන්, අස්සලාමු අලයිකුම්, සුබ උදෑසනක් වේවා. අදත් සියලු බලාපොරොත්තු ඉටුවන නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උදෑසනක් වේවා. යහපත් දවසක්, නිරෝගිමත් දවසක් වේවා. අද දවස කරන කියන වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන දළදා හාමුදුරුවන්ගේ පිහිට ආරක්ෂාව නිරන්තරයෙන් ලැබෙන සුබම සුබ දවසක් වෙන්න කියලා මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මැද පෙරදිග සහ යුරෝපයේ රටවල් වල සේවය කරන ආදරණීය ඔයාලා හැමෝටම. අද 2025 මැයි මාසේ පළවෙනි බ්‍රහස්පතින්දා. අපි බලමු අද මිල ගණන් කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා. අද ලංකාවේ මහ බැංකුවේ ඩොලර් එකක ගැනුම් මිල රුපියල් 295.39ක් හැටියටත් විකුණුම් මිල රුපියල් 303.75ක් හැටියටත් මැද පෙරදිග ඩොලර් එකක මිල රුපියල් 300.41ක් දක්වා අද මිල ඉහළ ගිහින් තියෙනවා. බහරේන් ඩිනාර් එකක් සමාවන ඩුබායි ඩිරාම් එකක් අද රුපියල් 81.45ක් හැටියට සටහන් වෙද්දී ලුලු එක්ස්චේන්ජ් එකෙන් ලංකාවට මුදල් යවනවා නම් බහරේන් ඩිනාර් එකක් රුපියල් 793.44ක් හැටියට මිල සටහන් වෙද්දී ජෝර්දාන් ඩිනාර් එකක මිල අද UAE exchange එකේ රුපියල් 423.20ක් හැටියට මිල සටහන් වෙලා තියෙනවා. සෞදි රියාල් එකක් අද රුපියල් 79.80ක් හැටියට මිල සටහන් වෙන්නේ සෞදි වල SNB exchange එකේ. අදත් වැඩිම රේට් එක පුරුෂෝත්තම එක්ස්චේන්ජ් එකේ සහ ගල්ෆ් ඕවර් එක්ස්චේන්ජ් එකේ රුපියල් 774.60ක් ඕමාන් රියාල් එකට ලබා ගන්න පුළුවන්. අල් සමාන් අල්දාර් අල් ජසීරා ට්‍රස්ට් එක්ස්චේන්ජ් එකෙන් ලංකාවට මුදල් යවනවා නම් කටාර් රියාල් එකට රුපියල් 82.15ක් අද ලබා ගන්න පුළුවන්. ඒ වගේම කුවේට් ඩිනාර් එකට අද ඔයාලට වැඩිම රේට් එක ලබා ගන්න පුළුවන් ARY සහ අල් සජීල් එකෙන් ලංකාවට මුදල් යවනවා නම් රුපියල් 977ක් ලබා ගන්න පුළුවන් අද. හැබැයි Google rate එක අද රුපියල් 980.03ක් හැටියට සටහන් වෙද්දී UAE, Al Mulla, Al Nahda, BEC, Oman Exchange, Lulu වගේ එක්ස්චේන්ජ් වලින් ලංකාවට මුදල් යවන අය ඉන්නවා නම් ඔයාලට රුපියල් 958 රුපියල් 969ත් අතර මුදලක් ලබා ගන්න පුළුවන් මේ කියන එක්ස්චේන්ජ් වලින්. අද යුරෝ එකක් රුපියල් 340.12ක් හැටියටත්, සිංගප්පූරු ඩොලර් එකක් රුපියල් 230ක් හැටියටත්, ඔස්ට්‍රේලියන් ඩොලර් එකක් රුපියල් 192.56ක් හැටියටත්, මැලේසියන් රින්ගිට් එක රුපියල් 69.62ක් හැටියටත්, ඊශ්‍රායල් ෂෙකල් එක අද රුපියල් 82.88ක් හැටියට තමයි අද යුරෝපයේ රටවල් වල මිල වෙනස් වෙලා තියෙන්නේ. අපි බලමු අද රත්රන් මිල කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා. අද කුවේට් කැරට් 22 ග්‍රෑම් එකක මිල කුවේට් ඩිනාර් 30යි ෆිලිප් 310ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් කුවේට් ඩිනාර් 33ක් හැටියට මිල සටහන් වෙලා තියෙනවා. සෞදි කැරට් 22 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 376ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 මිලදී ගන්න නම් ග්‍රෑම් එකක් සෞදි රියාල් 407ක් දක්වා අද මිල අඩු වෙලා තියෙනවා. කටාර් කැරට් 22 ග්‍රෑම් එකක මිල කටාර් රියාල් 370ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් කටාර් රියාල් 397ක් හැටියට අද මිල සටහන් වෙද්දී ඩුබායි කැරට් 22 ග්‍රෑම් එකක මිල ඩුබායි ඩිරාම් 369ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් මිලදී ගන්නවනම් ඩුබායි ඩිරාම් 398.50ක් ඔයාලට අද වැය කරන්න වෙනවා. ඔමාන් කැරට් 22 ග්‍රෑම් එකක මිල ඔමාන් රියාල් 39.30ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් ඔමාන් රියාල් 42ක් හැටියට තමයි අද මිල සටහන් වෙලා තියෙන්නේ. අද ජෝර්දාන් කැරට් 22 ග්‍රෑම් එකක මිල ජෝර්දාන් ඩිනාර් 38.10ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් මිලදී ගන්න නම් අද ජෝර්දාන් ඩිනාර් 40.70ක් හැටියට අද කැරට් එකක මිල සටහන් වෙලා තියෙනවා. ඉතින් මේ මිල ගණන් ඔයාලා යන වෙලාව අනුව සහ ඔයාලා ඉන්න රටවල් වල එක්ස්චේන්ජ් වලින් එක්ස්චේන්ජ් වලටත් මේ මිල ගණන් තවත් ඉහළ පහළ යන්න පුළුවන්. ඉතින් ඒ බවත් විශේෂයෙන්ම දැනුවත් වෙන්න. ඉතින් අපි මේ කියන එක්ස්චේන්ජ් වලට අමතරව මේ මිලට වඩා වැඩි මුදලක් ලබා දෙන එක්ස්චේන්ජ් ඔයාලගේ රටේ තියෙන්න පුළුවන්. ඉතින් ඒ බවත් විශේෂයෙන්ම දැනුවත් වෙන්න. ලංකාවට මුදල් යවද්දී ඔයාලගේ රටේ තියෙන වැඩිම රේට් එකක් දෙන එක්ස්චේන්ජ් එකක් භාවිතා කරලා ලංකාවට මුදල් යවා ගන්න. ඉතින් මතක් කරනවා හැමදාම වගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන් අතරේ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම චැනල් එකට අලුත් කෙනෙක් නම් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් තියෙන නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් දාලා මේ වගේ නිවැරදි මිල ගණන් වල වීඩියෝ දාපු සැනින් ඔයාට නැරඹීමේ පහසුව සැලසෙන්නේ ඕල් දැම්මොත් විතරයි. ඉතින් ගිහින් එන්නම්. හැමෝටම ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔයාලා හැමෝම හොඳින් ඉන්න ඔයාලා හැමෝටම අල්ලා දෙවියන්ගේ පිහිටයි, ජේසු පිහිටයි, හැමෝටම බුදු සරණයි.